හරි මං හිතනවා දැන් අපි කතා කරා මේ කලින් ඒවල කලින් වීඩියෝස් වල කැපැසිටර් එකක ගානක් හදලා බලුවා. දැන් මෙතන තව එක්සැම්පල් එකක් බලමු. ඉන්ඩක්ටර් එකක් තියෙන වෙලාවේ දැන් මේ ක්වෙස්චන් එකේ කියන්නේ එයාලා දෙනවා ඉන්ඩක්ටර් එකක් AC සිග්නල් එකක් 60 Hz එක ඊට පස්සේ 120 වෝල්ට් ඒ දේවල් ගැන අපි කලිනුත් දන්නවා. ඊට පස්සේ මිලි හෙන්රි එකේ දෙනවා ඉන්ඩක්ටර් එකක් කනෙක්ට් කරලා තියෙනවා. හරිද 500 මිලි හෙන්රි ඉන්ඩක්ටර් එකක් කනෙක්ට් කරලා තියෙනවා සර්කිට් එකට. රයිට්. එතකොට මෙන්න ඔව් ඒක සිස්ටම් එකක් නේ. එතකොට මෙන්න මේ ඉන්ඩක්ටර් එක එයාලා කනෙක්ට් කරලා තියන්නේ අවුලන්නේ මේක අනිත් පැත්තට තමයි. හරි මේව තියමු දැන් හරිද. එතකොට මෙන්න මේ ඉන්ඩක්ටර් එක 500 මිලි හෙන්රි හරිද. එතකොට මේ සිග්නල් එක AC සිග්නල් එකක් දෙනවා. ඒ AC සිග්නල් එක 60 Hz 120 වෝල්ට් 120 වෝල්ට්. හරි. එතකොට මේක මුලින්ම ආනවා ඉන්ඩක්ටිව් රියැක්ටන්ස් එක. අපි දන්නවා ඉන්ඩක්ටිව් රියැක්ටන්ස් එක කියන්නේ XL එක. XL එකට සූත්‍රය අපි දන්නවා XL සමානයි 2πfLj. හරිද. එහෙම නැත්නම් අපි දන්නවා XL එක අපි ලියනවා 𝜔Lj කියලා ලියන්න පුළුවන්. අපි දන්නවා 2πf කියන්නේ ඔමේගා කියලා. මෙන්න මේ විදිහට ලියන්න පුළුවන්. අපිට දීලා තියෙන්නේ අතරම ෆ්‍රීකවන්සි එක. අන්න ඒ හින්දා මම යූස් කරන්න යන්නේ ෆ්‍රීකවන්සි මෙන්න මේ සූත්‍රය. හරිද. එතකොට අපි ලියනවා XL සමානයි 2 වැඩි කිරීම π ඒක එහෙම තියපු දැන් F කියන්නේ මොනවාද 60 Hz. මුලින්ම ඉන්ඩක්ටිව් රියැක්ටන්ස් වෙන XL එක 60 Hz. එතකොට ඒකත් හරි. L එක හරිද ඉන්ඩක්ටන්ස් එක ගන්නවා ඒක 500යි මිල්ලිනේ. එතකොට 10 ඍණ 3 වැඩි කිරීම J කැලක් දාගන්නවා. අපි දන්නවා J අයි දාන්න කියලා දැන් ඇන්ගල් එක මෙන්ෂන් කරන්න. රයිට්. එතකොට ඒ දේවල් තමයි තියෙන්නේ. එතකොට XL සමානයි කරන්න සුළු කරන්න මේකේ 500යි නේ මෙතන 500යි මෙතන 60යි මේ බිංදු ටික එක්ක මේවා කපනවා මං. එතකොට 2π 6 වැඩි කිරීම පහ කියන්නේ මේ නෑ මේ 2 එකත් ඕනේ නැහැ π මේ 6 වැඩි කිරීම පහ කියන්නේ 30යි 30 වැඩි කිරීම 2 කියන්නේ 60යි 60යි π j මම හිතන්නේ මේක තමයි ඉතුරු වෙලා තියෙන්නේ අපිට අනිත් ඒක කපුණ නෑ 6 වැඩි කිරීම 30යි 60යි π මම හිතන්නේ ඔය තමයි. රයිට්. එහෙනම් අපි දැන් කෙලිම කරන්නේ මොනවද කැල් එකට දානවා. හරිද. කැල් එකට දානවා අපිට තියෙන්නේ මොනවද 60යි 60 වැඩි කිරීම y වැඩි කිරීම i සමානයි 60යි π i කියලා දෙන්නේ. එතකොට ඒක XL එක සමානයි 188යි දශම 4යි 9යි 6යි i. හරිද. මෙන්න මේක දානවා මම ඔක. ඔව් ඔය පැත්ත පේන්නේ නැහැ. හරි. මෙන්න මේ විදිහට දාන්නම්. මෙන්න මේක එන්න ඕනේ අනිවාර්යයෙන්ම ඕම්ස් වලින් කියලා අපි දන්නවා. එතකොට මම දානවා ඕම්ස්. රයිට්. එතකොට මේක අපිට shift complex number 3 radiant වලින් අපි ගන්නවා 60යි π කියලා දෙන්නේ. ඒකත් මම ඉස්සරහට රයිට්. එතකොට එයා XL එක සමානයි 60යි π 60යි π නෙමෙයි මේ XL එක සමානයි 188යි දශම 4යි 9යි 5යි කියලා දාගන්නවා. ඇන්ගල් එක මොනවාද 90. ඕම්ස්. හරිද. මෙන්න මේ විදිහට තියෙන්නේ. රයිට්. ඔක කොහොම තියපු දැන්. එතකොට ඊළඟට අහන්නේ මොනවාද කරන්ට් එක අපේ. හරිද. කරන්ට් එක අහනකොට අපි දන්නවා අර කලින් සීන් එකම තමයි. හරිද. V maximum සමානයි XL. ඒ කියන්නේ ඩිස්මේ මේ රියැක්ටන්ස් එක ඉන්ඩක්ටිව් වුණත් අවුලක් නැහැ කැපැසිටිව් වුණත් අවුලක් නැහැ. Vm සමානයි XL i
VM හරිද? එතකොට VM සමානයි 𝑥𝐶𝐼L im හරිද? මේක මෙන්න මේ විදිහට තමයි ඔබ එන්නේ. හරි. එතකොට ඕක මම දානවා ඔකට කරන්ට් එක දෙවෙනිද හොයාගන්න තියෙන අපිට. හරිද? එතකොට ඒකට දානවා මම VM එක VM අපිට දීලා තියෙනවා VM දීලා තියෙන 120යි VM 120යි හරිද? බෙදීම මේක හොයාගත්ත එක තියෙනවා මම දානවා 188.49.6යි සමානයි im එක. මෙහෙමනේ. මේක තුටක් පල්ලාරි. රයිට්. මෙන්න මේ විදිහට එන්නේ. එතකොට ඒකත් මම දාගන්නවා කැල් එකට. හරිද? 120 බෙදීම 188.49.6යි i එක සමානයි මේ එකක් එනවා shift right bin ඒකට උත්තරේ තමයි අපිට ඍණ 0.6යි 3යි 6යි 1යි මොන හරි i එකක් එන්න මේ මම මේ කිලෝ වලින් නැත්නම් මිලි දා ගන්නන්නේ මිලි දාන්න ගියත් නෑ සෑහෙන ලොකු වෙන්නේ නැහැ මේ ගාන ෂේප්. එතකොට එන්නේ 0.10 6යි එක ඔන්න එකයි කරමු i. එතකොට මම දන්නා අපි දන්නා මේක දාන්න ඕනේ shift complex 3 සමානයි මෙන්න මේ value එක බිඳුවයි මේක ඍණ value එකක් තිබ්බේ i එක ඍණ එකක් තිබ්බේ 0.6යි 3යි හයයි ඇන්ගල් එක ඍණ 90යි කියලා දිනවා. හරිද? අපි දන්නා මේක ලියා ගන්න පුළුවන් අපිට IT සමානයි instantaneous current එක සමානයි maximum current එක 0.6යි 3යි 6යි maximum current එක වැඩි කිරීම sin omega t minus 90 මෙන්න මේ විදිහට අපි දන්නා ඉන්ඩක්ටර් එකේ minus 90 current එකයි volt එකයි current එක අතර minus 90 මේ phase difference එකක් තියෙනවා කියලා. ඒතකොට ඒ ගානෙත් වැරද්දක් නැහැ. current එකත් හෙව්වා ඉන්ඩක්ටර් reactance එකත් හෙව්වා. ඒ වගේම how much power is dissipated by the inductor කියලා අහනවා ඊළඟ scene එක. ඉන්ඩක්ටර් එකෙත් අන්න අපි කලින් කිව්ව ඒ scene එකමයි අපි දන්නා ඉන්ඩක්ටර් එකක් නම් induced power එකක් විතරයි තියෙන්නේ. ඒ කියන්නේ එයා power එකක් ගන්නවා ඇතුළට magnetic force එක විදිහට ආයේ ඒ magnetic force එකේ තියෙන power එක circuit එකටම එයා represent කරනවා. මෙන්න මේකයි inductor එකේ වෙන්නේ. එතකොට magnetic force නේ magnetic power එකක් විදිහට. හරිද? magnetic field එකක් මේ හරි create කරගෙන ඒ field එක ඇතුළේ එයා power එක store කරලා තියාගන්නවා. ඊට පස්සේ එයා ඒක ආයෙ return circuit එකට දෙනවා. මෙන්න මේකයි inductor එකේ scene එක. එතකොට ඒකේ power dissipation එකක් නැහැ. හරිද? ඉන්ඩක්ටර් එකේ power dissipation කියලා જાතියක් නැහැ. එතකොට ඒකේ power dissipation එක මොනවද? 0 watt. හරිද? ඒ කියන්නේ මෙහෙමයි. ඕක ideal circuit වලට විතරයි කියන එක මතකේ තියාගන්න. ඉන්ඩක්ටර් එකේ power dissipation තියෙනවා. අපි electrical වල කතා කරන්නේ ideal circuit ගැන විතරයි. ඒතකොට power dissipation එකක් ඉන්ඩක්ටර් එකට නැහැ. හරි මම හිතනවා කට්ටියට තේරුණා කියලා. මම නවත්තනවා. ඉස්සරහට අපිට කතා කරන්න තියෙනවා RL එකයි RC එකයි RLC එකයි LC මේ දේවල් ගැන කතා කරන්න තියෙන සර්කිට් ගැන. එහෙනම් මේක අපි ඉවර කරමු. ඊළඟට RL එකෙන් නැත්නම් RC එකෙන් මට මතක නැහැ කොතන හරි පටන් ගන්න.